ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝවම මගේ YouTube channel එකට. ගොඩක් කාලෙකින් මට වීඩියෝ එකක් දාන්නත් බැරි වුණා. මොකෝ මේ දවස් ටිකේ මගේ අධ්‍යාපන කටයුතු වලට වෙලාව වැය කරන්න වුණා. අද ඉඳන් දිගට මම ඔයාලට වීඩියෝ මගින් ජොබ් වේකන්සි ගැන තොරතුරු ගෙන එන්න බලාපොරොත්තු වෙන්නවා. වැඩි කතා ඕන නෑ, අපි යමු වීඩියෝ එකට. මුලින්ම තියෙනවා වාහන සේදීම සඳහා පුහුණු නුපුහුණු සේවක සේවිකාවන් සඳහා ඇබෑර්තු. විමසන්න කියලා නම්බර් එකක් දාලා තියෙනවා, කෝල් එකක් අරන් බලන්න. 070 20 30 03. අපි බලමු ඊළඟ ජොබ් වේකන්සි එහෙනම්. රැකියා ඇබෑර්තු මීගොඩ කර්මාන්තශාලාවක් සඳහා ගැහැණු පිරිමි දෙපාර්ශ්වයම බඳවා ගනු ලැබේ. 45,000ක් 65,000ක් අතර වැටුප. සියලු ආහාර නොමිලේ. වයස 18යි 45යි අතර. වැටුපට අමතර දීමනා රැසක් නැවතී වැඩ කළ හැකි. ආහාර නොමිලේ. ෆෝන් නම්බර් එක තමයි 070 214 76 64. අපි බලමු ඊළඟ ජොබ් වේකන්සිය එහෙනම්. රැකියා ඇබෑර්තු කොළඹ පිහිටි බිස්කට් ටොෆි කර්මාන්ත ශාලා සඳහා වයස 17 40 කාන්තා පිරිමි කපල් කණ්ඩායම් සඳහා හදිස්සි අවස්ථා රාශියක් කැෂියර් සඳහා 80,000ක්, බිස්කට් පැකින් අංශයට 65,000ක්, ටොෆි නිෂ්පාදන අංශයට 60,000ක්, හැඳුනුම්පත උප්පැන්න සහතිකය, ග්‍රාම සේවක සහතිකය, බැංකු පොත අනිවාර්ය වේ. පැමිණි දිනම රැකියාවට කෝල් එකක් දීලා බලලා යන්න. ෆෝන් නම්බර් එක තමයි 0 66 46 13 02 2. අපි බලමු ඊළඟ ජොබ් වේකන්සිය එහෙනම්. ඒක තමයි මේක. කැලණිය පිහිටි ටී බෑග් ආයතනය සඳහා නවකයන් බඳවා ගැනීම වයස 17යි 55යි අතර පුහුණු නුපුහුණු ගැහැණු පිරිමි කපල් කණ්ඩායම්. වැටුප 65,000ක්. පැමිණීම දීමනා 10,000යි. දිනක වැටුප 1900යි. ආහාර නවාතැන් පහසුකම් තියෙනවලු. ෆෝන් නම්බරේ තමයි 0 70 34 26 24. අපි බලමු ඊළඟ ජොබ් වේකන්සිය. එහෙනම් රැකියා ඇබෑර්තු ප්‍රසිද්ධ සමාගමකට අයත් දිවයින පුරා පිහිටි ඉන්ධන පිරවුම්හල් සඳහා පාරිභෝගික සේවා සහායකයින් පොම්පකරුවන් බඳවා ගනු ලැබේ. 5000කට වැඩි වැටුපක්, නවාතැන් පහසුකම්, පැමිණීමේ දීමනා, වාර්ෂික ප්‍රසාද දීමනා, නිල ඇඳුම්, රක්ෂණ ආවරණ. වයස් සීමාව අවුරුදු 18යි 55යි. කෝල් එකක් අරන් කතා කරගෙන යන්න. නම්බර් එක තමා 076 35 64 657. අපි එහෙනම් ඊළඟ ජොබ් වේකන්සිය බලමු. ඊළඟ ජොබ් වේකන්සිය තමයි AC technician. ඒගොල්ලෝ ඉල්ලනවා NVQ level 3 7 qualification තව. අවම අවුරුද්දක පළපුරුද්ද. ලොකේෂන් එක තමයි කොළඹ. වැඩි විස්තර සඳහා 076 68 83 762 WhatsApp හරි නෝමල් කෝල් හරි ගන්න කියලා තියෙනවා. අපි එහෙනම් ඊළඟ ජොබ් වේකන්සිය බලමු. මාලබේ ඇගලුම් ආයතනයක ආරක්ෂක ඇබෑර්තු දිනකට OI සිට 3500යි SSO ට 3200යි වැඩි සේවා මුර ප්‍රමාණයක් තියෙනවලු. LSO ට 1650යි. අවුරුදු 50 ඇතුලේ ඇත්දායි ගන්න අමතන්න කියලා නම්බර් එකක් දාලා තියෙනවා. 077 72 17 800 077 34 781. වේකන්සිය බලමු. බියගම අත්ග්ලව්ස් කර්මාන්ත ශාලාවක් සඳහා ඇසරුම් නිලධාරි ඇබෑර්තු ඇත. වැටුප් 60,000යි. විමසන්න කියලා නම්බර් එකක් දාලා තියෙනවා. කෝල් එකක් අරන් බලන්න. 077 72 විමසන්න කියලා ඇත කරන දෙයක් නෑ. අපි එහෙනම් ඊළඟ ජොබ් වේකන්සිය බලමු. කැලණිය පන්සල කිට්ටුව නිවසක නැවතී ඉවුම් පිහුම් හා පිරිසිදු කිරීමට කාන්තාවක් අවශ්‍යයිලු. වැටුප 45,000යි. දෙවන මස සිට 50,000ක් දෙනවලු. එයාලට පළවෙනි මාසය හදලා ගියොත් ඔයාව දෙවෙනි මාසේ ඉඳන් 50,000ක් ගන්න පුළුවන් ඒ කියන්නේ. අමතන්න කියලා නම්බර් එකක් දාලා තියෙනවා, කෝල් එකත් අරන් බලන්න. 077 55 09 826. අපි එහෙනම් ඊළඟ ජොබ් වේකන්සිය බලමු. මොරටුව ආපන ශාලාවකට උදේ 9:30 ඉඳන් හවස 6 වෙනකන් වේටර් තනතුරට වයස 25 40 අතර කාන්තාවකට ඇබැර්තුවක් තියෙනවලු. දිනක වැටුප 1600ලු. අමතන්න කියලා නම්බර් එකක් දාලා තියෙනවා, කෝල් එකක් අරන් බලන්න. 077 03 72 204. අපි එහෙනම් ඊළඟ ජොබ් වේකන්සිය බලමු. ප්‍රධාන පෙළේ බේකරි නිෂ්පාදන සමාගමක නිෂ්පාදන අංශයේ පහත තනතුරු සඳහා බඳවා ගැනේ. ඔබත් ක්‍රියාශීලී සහ උද්‍යෝගිමත් වයස අවුරුදු 18 වැඩි හික්කඩුව. මාතර අවට අයෙකු නම් පහත දුරකථන අංකය හරහා ඔබේ අයදුම්පත් අප වෙත යොමු කරන්න. ආකර්ෂණීය වැටුප් සමග ET EF EF සහ අතිකාල දීමනාවන් සමග නොමිලේ ආහාර සහ නවාතැන් පහසුකම් සපයනු ලැබේ. රැකියා බේකරි සහායක, මුළුතැන්ගෙයි සහායක, නිෂ්පාදන සහායක, කේක් සැරසුම් සහායක, වයස අවුරුදු 18ත් 40ත් අතර පුහුණු නොපුහුණු ඔබට ආකර්ෂණීය වැටුපක් සහිතව ගෞරවනීය වෘත්තියකට ආරාධනා අමතන්න කියලා නම්බර් එකක් දාලා තියෙනවා, කෝල් එකක් අරන් බලන්න. 076 948 16 39යි. අපි එහෙනම් ඊළඟ ජොබ් වේකන්සිය බලමු. බාස් වරුන් 30ක් සහ ගෝලයෝ 30ක් ටයිල් බාස් වරුන් අවශ්‍ය වේ. නවාතැන් නොමිලේ වමසන්න. 071 52 18 439යි. අපි එහෙනම් ඊළඟ ජොබ් වේකන්සිය බලමු. රැකියා ඇබැර්තු ඇඩුම් ප්‍රින්ටිං ආයතනයක් සඳහා කඩිනමින් සේවකයන් බඳවා ගනු ලැබේ. වස්කටුව. රු 55,000ට වැඩි වැටුපක් වයස 18ත් 45ත් අතර කාන්තා පිරිමි. දැන්ම අමතන්න 070 39 668. අපි එහෙනම් ඊළඟ ජොබ් වේකන්සිය බලමු. කොල්ලුපිටිය කාර්යාලය සඳහා තේ සෑදීමට සහ පිරිසිදු කිරීම සඳහා සේවක සේවිකාවන් කඩිනමින් අවශ්‍යයි. පිරිමි 1800යි ගැහැණු 1100යි 700යි. උදේ 7 සවස් 5 අමතන්න 077 86 72 251. අපි එහෙනම් ඊළඟ ජොබ් වේකන්සිය බලමු. හික්කටුව ආහාර නිෂ්පාදන කම්හලක් සඳහා සේවකයන් බඳවාගෙන 076 37 85 993. ඊළඟ ජොබ් වේකන්සිය බලමු. කැලණි ප්‍රදේශයේ කර්මාන්ත ආයතනයක පරිපාලන කටයුතු සඳහා පෞද්ගලික ලිපිකාරිනියන් බඳවාගෙන සහතිකපත් සමග විමසන්න. 077. අපි එහෙනම් ඊළඟ ජොබ් වේකන්සිය බලමු. පුද්ගලික සමාගමක හලාවත පිහිටි ඉඩමක් සඳහා මුර පවිලක් අවශ්‍යයි. ට්‍රැක්ටර් පැදවීම අමතර සුදුසුකමක් ලෙස සැලකේ. විමසන්න. 077 73 75 540. අපි එහෙනම් ඊළඟ අන්තිම ජොබ් වේකන්සිය බලමු. ලොන්ඩරි එක වැඩ දන්න කෙනෙකුට ජොබ් එකක් තියෙනවලු. අමතන්න 071 18 30 391. ඔන්න එහෙනම් අදට ගෙනැප්පු ජොබ් වේකන්සි ටික ඉවරයි. ආයේ අලුත් ජොබ් වේකන්සි ටිකකින් හම්බෙනකන් ඔයාලා ඔක්කොටම බුදු සරණයි, ජේසු පිහිටයි, දෙවි පිහිටයි. එහෙනම් කොල්ලෝ කෙල්ලෝ ටික මගේ YouTube channel එකත් subscribe කරන්න ඕනේ. මතක ඇතිව එහෙම වුණොත් ඔයාලට ඕන ජොබ් මං දාපු ගමන් බලන්න පුළුවන් වෙනවා..